Hello, welcome. This is Techno Tuty. Join with us to win your life. අයිබෝන් සුබ දවසක් කියලා පිළිගන්නවා ආදරණීය යාළුවෝ හැමෝම අදත් අපේ YouTube channel එකට. ඉතින් ඔයාලට මතක ඇති මීට කලින් මම වීඩියෝ එකක් අරගෙන ආවා touch no touch method එකට tick trading strategy එකක්. 0.4ක barrier offset එකක් තියලා return rate එක 100ට 100ක් 101ක් වගේ එන හොඳ profitable හොඳ winning accurate එකක් තියෙන හොඳ strategy එකක්. ඉතින් අද කතා කරන්නේ මෙන්න මේ ස්ට්‍රැටජික් එකටම හදපු අපේ අලුත් රොබට් ගැන. ඉතින් මේ රොබට් නුත් අපේ ටීම් එකකට ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් දවස් 2ක් 3ක් වගේ යද්දී ඉතින් අද පෙන්වන්නේ ඔයාලට මේ රොබට් වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් මේක ඔයාලා සමහර අය කියනවා දැන් මේක අපි වැඩ කරන්නේ ඩෙමෝ account වල රියල් වල යන්නේ නැහැ මෙහෙමයි කියලා. ඉතින් කවුරු හරි challenge කරනවා නම් රියල් account එකක මේක කරන්න කියලා රියල් එක කරලා පෙන්වන්නත් පුළුවන්. ඉතින් ඒ නැත්තත් රියල් account වල අපි රොබට්ලා රන් කරන වීඩියෝස් ඔයාලා බලලත් ඇති බලන්නත් පුළුවන් අපේ playlist එකට ගියාම. ඉතින් එහෙම මොනවා හරි ගැටලුවක් තියනා ඉන්නවනම් අනිවාර්යයෙන්ම අපේ playlist වලට ගිහිල්ලා මේ ඒ වීඩියෝස් බලන්න. රයිට්. ඉතින් ඒක තමයි කියන්නේ. ඉතින් ඒ වගේම මේ වීඩියෝ එකට යන්න කලින් පුංචි මතක් කිරීමක් තියෙනවා. මේ වෙනකන් අපේ channel එක subscribe කරලා නැත්නම් channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එක all කරලා තියාගන්න. මොකද ඔයාලට වැදගත් වටින වීඩියෝ රාශියක් නිරන්තරයෙන් අරන් එන්න අපි සූදානම්ෙන් ඉන්නවා. ඉතින් අපි බලමු මේ වීඩියෝ එකට ගිහිල්ලා කොහොමද මේ රොබට් වැඩ කරන්නේ. මෙයා රන්ස් කීයක් ගන්නවද අපි දෙන ඩොලර්ස් ගාන හොයන්න. ඒ වගේම කීයක් ලොස් වෙනවද කීයක් වින් කරනවද කොහොමද මෙයා වැඩ කරන්නේ කියලා බලන්න. ඉතින් මම හිතනවා මේක ලොකු වීඩියෝ එකක් වෙන එකක් නෑ. රොබට් අපිට ඉක්මනට ප්‍රොෆිට් එක දෙයි. අපි ඉල්ලන ගානේ. මොකද එයාගේ රිටර්න් රේට් එක වැඩි. හරි අපි වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද මෙයා වැඩ කරන්නේ කියලා. හරි මේ තියෙන්නේ අපි අප්ලෝඩ් කරගන්න රොබට් 100 මාකට් එක touch no touch කියන එක අපි බොහෝ විදිහට වෙනස් කරගන්නවා. ඊළඟට maximum එක 20යි expected 20යි initial 5යි martingale 1යි tick 5න් තමයි දෙන්නේ. රොබට් රන් කරා අපි බලමු මෙයා කොච්චර වෙලාවක් ගන්නවද මේ ඩොලර් 20 සොයන්න. ඒ වගේම රන්ස් කීයක් ගන්නවද කීයක් ප්‍රොෆිට් කරනවද කීයක් ලොස් වෙනවද කියන එක. ඉතින් මේක ඇවිල්ලා එක්තරා ටිකක් හයි රිස්ක් රොබට් කෙනෙක් කිව්වත් හරි. මොකද රිටර්න් රේට් එක 100ක් හෝ 100ට වැඩි කියන ටිකක් රිස්ක් එක පැත්තේ වැඩි. ඕනම මෙතන රොබට් විතරක් නෙමෙයි. සාමාන්‍යයෙන් අපි මැනුවල් කරත් ලොකු රිටර්න් රේට් එකක් එනවා නම් ඒක අපි හයි රිස්ක් කියලා හඳුන්වනවා. ඉතින් මොකද ලෝ රිස්ක් එකක් නම් රිටර්න් රේට් අඩුයි. ඒක තමයි සාමාන්‍ය මෙතඩ් එක. ඉතින් හැබැයි එහෙමයි කියලා නෑ. මොකද ඔයාලට බලා ගන්න පුළුවන් මේ රොබට් වැඩ කරද්දි කොහොමද මෙයා වෙන්නේ කියලා. රයිට්. පළවෙනි එක ලොස්, දෙවෙනි එක වින්, තුන වින්, ඩොලර් 11යි. අපි බලමු ඉස්සරහට මේ ඩොලර් 20 හොයන්න මෙයා කොච්චර ටයිම් එකක් ගන්නවද කියන එක. ඉතින් රොබට්ලත් එක්ක වැඩ කරන විදිය මම කලින් ගොඩක් වීඩියෝ වල ඔයාලත් එක්ක ෂෙයා කරගෙන තියෙනවා. කොහොමද ප්‍රොෆිට් කරන්නේ, කොහොමද රොබට්ලත් එක්ක ප්‍රොෆිට් ප්ලෑන් එක හදන්නේ, මෙන්න මේ වගේ දේවල්. ඉතින් ඔයාලට පුළුවන් අපේ ටීම් එකට එකතු වෙන්න. ටීම් එකට එකතු වෙලා අපේ රොබට්ලත් එක්ක වැඩ කරන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය දැනුම, ඒ ප්‍රොෆිට් කරන විදිය, ඒ හැමදේම ඔයාලට ඉගෙන ගන්න පුළුවන් මේ හරහා. හරි. ඉතින් අපි බලමු මේ වෙනකොට රන්ස් 6යි අරන් තියෙන්නේ. රන්ස් 6න් 3ක් වින් 3ක් ලොස්. බලමු අපි තව කොච්චර වෙලා යනවද කියලා මෙයාට මේ ඩොලර් 20 සොයන්න. හරි. ඉතින් 7 වෙනි රන් එකත් ලොස් වුණා. 8 වෙනි රන් එක ගත්තේ. අපි බලමු ඩොලර් 10න් තමයි ස්ටේක් එක ගන්නෙ. මාටින්ගේල් එකක් තියලා තියෙන්නේ දෙගුණකින් වැඩි වෙන්න. බලමු අපි. රයිට්. රොබට් ප්‍රොෆිට් කරා ඩොලර් 24යි 714යි. මම මේක ඕකේ කරගන්නම්. නම්බර් ඔෆ් රන්ස් 8යි. වින් 4යි ලොස් 4යි. අපි බැලුවොත් රුපියල් වලට හදලා ඩොලර් 24ක් කියන්නේ 320 ගානේ බැලුවොත් 24යි 714ක්
ඩොලර් 7000 රුපියල් 7724යි 7724යි. ඉතින් රුපියල් 7724ක් තමයි මේ විනාඩි 3ක් යන්නත් කලින් සෙව්වේ. ඉතින් මේ රොබොට් වැඩ කරන්නේ මේ විදියට. ඔයාලට පේනවා ඇති ඔෆ්සෙට් එක 0.4 තියෙන්නේ. අලුත් ටච් නෝ ටච් රොබොට් අර මැනුවල් මෙතඩ් එකේ රොබොට් තමයි මේ තියෙන්නේ ඔටෝ රේඩින් සිස්ටම් එක. ඉතින් ඔයාලා ඕන කෙනෙකුට මේක අපෙන් ගන්න පුළුවන්. ඒ වගේම අපේ ටීම් එකට ජොයින් වෙලා රොබොට්ලා හරහා වැඩ කරගෙන යන්න පුළුවන්. ඉතින් මේ වෙනකොටත් 200කට වැඩි පිරිසක් අපිත් එක්ක එකතු වෙලා වැඩ කරගෙන යනවා. හරි ඉතින් මට පෙන්වන්න ඕනේ මේ වීඩියෝ එක කොහොමද මේ අලුත් රොබොට් වැඩ කරන්න කියලා. මොකද ටීම් එකේ අයට මේක පෙන්වන්න ඕනේ. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ බයිනරි බොට් ප්ලේලිස්ට් එකට ගිහිල්ලා රියල් account වල රොබොට්ලා වැඩ කරනවා බලන්න. රයිට් එහෙනම් මම මේ වීඩියෝ එක මෙතනින් නතර කරන්නම්. මම හිතන්නේ ඔයාලට තේරෙන්නේ නැති රොබොට් කොච්චර හොඳද කියන එක. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන්න. අලුත් ටික් ට්‍රේඩින් මිනි ට්‍රේඩින් ස්ට්‍රැටජි එකකින් අලුත් රොබොට් කෙනෙක්ගෙන් ඔයාලා හම්බෙන්න බලාපොරොත්තු වෙන්න. අදට මම ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්, ජයග්‍රාහී දවසක්.